නමෝ බුද්ධාය. ඔබට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම අද පළමු පියවර ගන්නේ සිංහ ලග්න හිමියනි ඔබ ගැනයි. රවි හිමි සිංහ ලග්නයෙන් උපන් ඔබ නිතර කිසිම ඉවසීමක් නැතුව කටයුතු කරන්න පෙළඹෙනවා. කථිකත්වයට ඉතා දක්ෂ ඔබ එඩිතර ගති පැවතුම් ඇති. වරදක් දුටු තැන එය කතා කරන්න පෙළඹෙයි. සිංහ ලග්න හිමියනි ඔබ සාධාරණයට මිස අසාධාරණයට නම් පොඩ්ඩක්වත් කැමති නැහැ. රසවත් ආහාරවලට ප්‍රිය ඔබ මාංශ අනුභවය වලට ඉතා රුචිකත්වයක් දක්වයි. සිංහ ලග්නයෙන් සිංහයා නියෝජනය කරන ඔබ අනිත් අය අතර ඉහළ නායකත්වයක් දරන්න අන් අයට වඩා ඉහළටම කැපී පෙනෙන්න ඉතා කැමැත්තක් දක්වයි. ඔබ ඉතා අහංකාර නිසා ආඩම්බර නිසා අනිත් අය යටතේ වැඩ කිරීමට නම් අකමැත්තක් දක්වයි. ඒ වගේම ඔබට ඉතා ඉක්මනින්ම කේන්ති යන ස්වරූපයක් ඇති වෙනවා. ඔබට ඉක්මනින් කේන්ති යනවා. හැබැයි ඔබට නිතර නිතර කේන්ති ගියාට, ඔබට අධිකව කේන්ති ගියාට ඔබ නීතියට ගරු කරයි. සාධාරණයට කැමති. අසාධාරණයට නම් පොඩ්ඩක්වත් ඔබ අකමැති වෙයි. ඒ වගේම සිංහ ලග්න හිමියනි ඔබට පහසුවෙන් සෑදෙන රෝග නම් පපුවේ රෝග, මුත්‍රා රෝග, උෂ්ණ රෝග, දණ හිස්වල කොන්ද ආශ්‍රිත රෝග ගෙන දෙයි. මම මේ කියන ලග්න පලාඵල සමහර අයගේ කේන්දර අනුකූලව අඩු වැඩි වීමට පුළුවන්. ඔබට මේ ලග්න පලාඵල රැගෙන ආපු මම ප්‍රවීණ ජ්‍යොතිෂවේදී පාරම්පරික ඩී තුෂාරා මිහිර ද සොයිසා මේ ලග්න පලාඵල නැරඹූ ඔබට තෙරුවන් සරණයි.